තෙරුවන් සරණයි. අද අපි සූදානම් වෙන්නේ සංයුත්ත නිකායේ කන්ද සංයුත්තයට අයිති කජනීය කියන සූත්‍රය පිළිබඳ විමසීමක් කරලා බලන්න. මේ නමුත් නමේ අමුත්තක් සමහරට දැනෙනවා ඇති. කජනීය කියන වචනේ තේරුම් කීපයක් තියෙනවා. කෑ යුතු වගේ තේරුමකුත් තියෙනවා. කනු ලබන කියන තේරුමක් තියෙන වඩා හොඳ අර්ථය කනු ලබන කියන වගේ අර්ථය. ඉතින් මේ අපේ සිංහලෙත් තියෙනවා මාව කෑව කියලා කියනෝනේ. ඒක රජේ විසින් වෙන්න පුළුවන්. මෙයා විසින්, අරයා විසින් නේ, මේ පවුල විසින් කියනෝනේම. නෝල මහතුළු දෙගොල්ලම කියන්නේ මුන්ද මාව කෑව කියන්නේ. අන්නේ ඒ අර්ථේ වෙන්නේ මේ. අපි බලමු මේකේ මොන විදිහේ කෑමක් ගන්නද තියෙන්නේ කියලා. සාවත්තියන්. මේක සවත් නුවර දේශ ජේතවනාරාමේ හෝ පූර්වාරාමේ දේශනා කරපු සූත්‍රයක්. යෙහි කේචි භික්ඛවේ සමනාවා බ්‍රාහ්මනාව. අනේක විහිතම් පුබ්බේ නිවාසං අනුස්සරමානා අනුස්සරಂತಿ. ඕ. අපි පටන් ගමු. යෙහි කේචි භික්ඛවේ. ඕ භික්ඛවේ මහණෙනි යෙහි කේචි. එතකොට මෙතන අපිට පේනවා යම් කිසි සමනාව බ්‍රාහ්මණව සර්මණ බ්‍රාහ්මණ කවුරු හරි කෙනෙක් අනේක විහිතං නන්වදරුමු කුබ්බේ නිවාසං අනුස්සරමාන. ඔව්, ඒ කියන්නේ ඒගොල්ලන්ට අවශ්‍ය වෙලා තියෙනවා పూర్ව පෙරවිසු කඳ පිළිවෙල බලන්න. මම ගියාත්ම මම කොහෙද හිටියේ, මම කවුරු වෙලා හිටියේ, කොහෙද හිටියේ මම, ඔන්නෝම බලන්න කැමති යම් කිසි කෙනෙක් අනුස්සරන්ති. ඒගොල්ලෝ සිහිපත් කරනවා සබ්බේතේ පංචුපාදාන ඛණ්ඩේ අනුස්සරಂತಿ. ඔව්. එතකොට යම් කිසි කෙනෙක් මේ ලෝකේ ඉන්න කවුරු හරි කෙනෙක් මම පෙරවිසු කඳපිලිවෙල ගියාත්ම මං කවුරු වෙලාද හිටියේ, ඊට උඩින් එකේ කවුරු වෙලාද, ඊට කලින් කවුරු වෙලාද, ඊට කලින් මේ ලෝකේ පිහිටන අවස්ථාව වෙනකොට මං කොහෙද හිටියේ, ඔවා සේරෝ හොයන්න පුළුවන් නේ. ආවට කප්ප විවට කප්ප කියලා ඔය සේරම කල්පයක් නැති වෙන අවස්ථාව, කල්පයක් ආපහු නැති වෙලා එතනින් ආපහු පටන් ගන්නවා. ඔය සේරම දක්වා එතකොට කල්ප කීයක ඉඳලා එන කට්ටියද අපි? යම් කිසි කෙනෙක් සිහිපත් කරනවා නම් මහණ කෙනෙක් හෝ බ්‍රාහ්මණ කෙනෙක් තවන්ගේ පරණ ජීවිත පිළිබඳ හොයා බලනවා නම් හොයා බලන්නේ පංච උපාදාන ස්කන්ධ පිළිබඳ හොයලා බලන්නේ වෙන මොකක්වත් නෙවෙයි. ඇයි හේතුව? හේතුව කොයි එකේ තිබුණත් පංච උපාදාන ස්කන්ධ, පංච උපාදාන ස්කන්ධ නැති කර ගන්න හම්බුනා නම් නිවන් දැක්කා. එහෙනම් අද වෙනකන් අපිට නැති කරගන්න බැරිලා තියෙන පංච උපාදාන ස්කන්ධ, පංච උපාදාන ස්කන්ධ යම් තාක් අපි ගොඩගහමින් ඉන්නවද, ඒ තාක් අපිට සංසාරේ තියෙනවා. සංසාරේ නවත්තන්න නම් පංච උපාදාන ස්කන්ධ නවත්තන්න ඕන. හතරවෙනි ධානයට ඇවිල්ලා තමයි යම් කිසි කෙනෙකුට පෙරවිසු කඳ පිළිවෙල බලන්න පුළුවන්. එච්චරට හිත දියුණු කරලා තියෙනවා. ධාන මට්ටමකට හිත දියුණු කරලා තියෙනවා. නමුත් ඒ වෙනකොටත් රැස් කරන්නේ උපාදාන ස්කන්ධ පංචක, තර කරන්නේ උපාදාන ස්කන්ධ පංචක. කොයිම කාලෙක හරි පෙරවිසු කඳ පිළිවෙලක් ගැන හොයනවනම් හොයන්නේ අන්නේ උපාදාන ස්කන්ධ පංචකයේ පිළිබඳවමයි හොයන්නේ. හරිම ලස්සනට කියන උදාහරණනේ. මගේම පෙර ජීවිත ගැන හොයනවායි කියලා කියන්නේ නැතුව යම් කිසි කෙනෙක් හොයන්නේ තමන්ට අයිතිව තිබිච්ච උපාදාන ස්කන්ධ පංචකයේ පිළිබඳ. ඒ කියන්නේ මේ හැම භවයකම මොකද කරන්නේ? උපාදාන ස්කන්ධ පහ පෝෂණය කරන එක තමයි කරන්නේ. ඒක තමයි හොයන්නේ. හරි. හේතේ සංවාඤ්‍යතර. ඔව්. ඒ ඒ ඊළඟ භවයේ හෝ එහෙම නැත්නම් ඊළඟ එකේ හෝ වෙනින් කොයි එකක් හරි මේවා අතුරෙන් මොකක් හරි එකක් තමයි හොයන්නේ. කොයි එකේ හෙව්වා තියෙන්නේ උපාදාන ස්කන්ධ පංචක. මේක හෝ මේ වෙනින් එකක් කියලා කියන්නේ අඤ්‍යතර මේවා අතුරෙන් එකක් හොයන්නේ. ඒතේ සංවා අඤ්‍යතරං කියලා කියන්නේ මේවා අතුරෙන් මේ තමන්ට අයිති මේ කෙලවරක් නැති කල්පකණන් ඈතට තියෙන ඕවා අතුරෙන් එකක් ගැන තමයි හොයන්නේ. ඒකයි කියලා කියන්නේ මොකද්ද? උපාදාන ස්කන්ධ පංචක. ඒ වන් රූප අහවසින් ඔන්න ඔය කියන්නේ අතීත මද්ධානන්තේ. අන්න අතීත මද්ධානන්. අතීත කාලේ මම මෙන්න මේ විදිහ රූපයක් ඇතුව හිටියා. ඔච්චරයි හොයන්න පුළුවන්. ඉතිවාහි භික්ඛවේ අනුස්සරමානෝ. ඔව්, මෙන්න මෙහෙම මේ විදිහට යම් කිසි කෙනෙක් සිහිපත් කරනකොට රූපං ඒව අනුස්සරಂತಿ. මොකද්ද යා සිහිපත් කරන රූපය? පෙර පෙර ජාතිය තිබිච්ච රූපය ගැන හොයන්නේ. ඊළඟට ඒවං වේදනෝ අහෝසින් අතීත මද්ධානන්තේ. ඔන්න දෙවෙනි එක.
අර හොයනවන හොයන රූපය ගැන. රූපය ගැන උපාධානය කරගෙන හිටපු රූපය ගැන. මෙන්න මේ විදිය රූපයකින් මම හිටියා කියලා හොයනවා. එහෙම නැත්තං එයා හොයන්න මොකක්ද වේදනාව ගැන. ඒ කාලෙ මම කොහොම බින්දල බින්දද මං එහෙ කාලෙ සැප බින්දද මං ඒ කාලෙ දුක බින්ද ඕවටයි හොයන්න තියෙන්නේ. විඳින්නේ එක්කෝ සැප එක්කෝ දුක එහෙම නැතා දුකම සුකනේ නෑ. ඒ මොකක්ද ඔය දෙවෙනි එක තියෙන ඒවං වේදනෝ අහෝසින් අතීත මද්ධානන්ත අතීත කාලෙ මම මේ විදිය බින්දල බින්දා. ඉතිවා භික්ඛවේ ඔව් මෙන්න මේ විදිය හෝ අනුස්සරමානෝ ඔව් සීපත් කරන්නේ වේදනංගේව අනුස්සරති වේදනාවමයි සීපත් කරන්නේ. ඒ කාලේ විඳපු විඳන ගැන සීපත් කරා. මගේ කාලේ සැප විඳා දුක විඳාද ඒවං සංයේ අහෝසින් අතීත මද්ධානන්ති. අන්න අතීත කාලේ මෙන්න මේ වගේ දේවල් මම සංඥා ලබා ගත්ත එකනේ. මම හඳුරා කියාගත්ත මෙන්න මේ දේවල් හඳුරා ගත්තා ඒ ආත්ම භාවයේදී. ඉතිවා භික්ඛවේ අනුස්සරමානෝ මෙසේ මෙන්න මේ විදිහට සීපත් කරන යා සීපත් කරන්නේ මොකක් ගැනද? සංඥාංගයව අනුස්සරති. සංඥාමයි සීපත් කරන්නේ. ඒ කාලේ හඳුරාගත්ත හඳුරිම් ගැන සීපත් කරන්නේ. ඒවං සංඛාරෝ අහෝසින් අතීත මද්ධානන්ති. අතීත කාලේ මම කොහොම ධනවතෙක්ද? මොනවද මම ලබාගෙන තිබුණේ? මට අයිති දේපළ මොනවද? මම මොනවද රැස් කළේ අතීත කාලේ? ඉතිවාහි භික්ඛවේ අනුස්සරමානෝ මෙන්න මේ ගැන මෙහෙම හොයන ඒ පුජ්‍යලයා සංඛාරයේව අනුස්සරති. සංස්කාරයන් පිළිබඳවමයි සිහිපත් කරන්නේ. ඒ කාලේ ගොඩ ගහපුවා එකතු කරපුවා රැස් කරපුවා ඔවා ගැන තමයි හොයන්නේ. ඒ පින්පව් ඇතුළුව ඒවං විඤ්ඤාණෝ අහෝසින් ඔව් මම මෙන්න මේ විදිහේ දනුම් වලින් යුක්තව හිටියා. අතීත මද්ධානන්ති ඔව් අතීත කාලේ. ඉතිවාහි භික්ඛවේ අනුස්සරමානෝ මෙන්න මේක ගැන හොයන මේ පුජ්‍යලයා විඥානමේව අනුස්සරති. විඥානයකටමයි හොයන්නේ නේ. එතකොට ඔය පහනේ තියෙන්නේ උපාදානස්කන්ධ පහයිනේ. රූප උපාදානස්කන්ධය, වේදනා උපාදානස්කන්ධය, සංඥා උපාදානස්කන්ධය, සංඛාර උපාදානස්කන්ධය, විඥාන උපාදානස්කන්ධය. ඔය පහමනේ දැන් අද කරන්නේ ඔය පහ පෝෂණය කරන එකනේ නේ. ඔය පහට වඩා වෙන මොනවද හොයන්න තියෙන්නේ? ඕව තමයි හොයන්නේ. අද හොයන්නෙත් ඒක. අද හොයන්නේ තමන්ට රූපයක් තියෙනවා, බාහිර රූපයක් තියෙනවා. එතකොට බාහිර රූප ගැන හොය හොය යනවා, බලන්න යනවා, ඒක බලන්න යනවා, වියදම් කරගෙන යනවා. මේ බලන්න කොච්චර වියදම් කරනවද? ඊළඟට මොකද කරන්න? ඊළඟට ඒ බැලීමෙන් හෝ එහෙම නැත්නම් ඇහිීමෙන් හෝ එහෙම නැත්නම් මේකෙන් හෝ එහෙම නැත්නම් මේකෙන් හෝ එහෙම නැත්නම් මේ ඇඟෙන් හෝ මොකද්ද කරන්නේ? එක්ක බැලීමෙන් බින්දර ගන්නවා. ඒ ගන්නෙ මොකද්ද? සප දුක අදුක්කම සුද හඳුනා ගන්නවා. මේක හොඳ එක, මේක නරක එක හඳුනා ගන්නවා. ඊළඟට හඳුනාගෙන හොඳ එක තියෙනවා නම් ඒක එකතු කර ගන්න ඕන. සංස්කාර එකතු කරනවා සංස්කාර. ඒ සියල්ලම කරන්නේ තමන්ට දැනෙන විදිහට විඥාන. ওই ටික නේ මේ කරන්නේ. ඔච්චරයි කරන්නේ. ඔය පහේ මිදෙන්නේ නැතුව නිවන් දකින්න ක්‍රමයක් නැහැ. සංසාරය යන්නේ ඔය පහත් එක්ක. ඔය ඉන්න හැම කෙනාම මේ ලෝකේ ඉන්න උදවිය කරන්නේ ඔන්න ඔය වැඩ ටික. ඇහෙන් බලනවා, කණෙන් අහනවා, නාහෙන් දැනගන්නවා, දිවෙන් දැනගන්නවා, ඇඟෙන් දැනගන්නවා, හිතෙන් හිතනවා. ඔය එතකොට ඔය සියල්ලම කරලා බලාපොරොත්තු වෙන්නේ සැප ගන්න. සැප වේදනා එන්නේ දුක තමයි, ඒක වෙන එකක්. ගන්න බලාපොරොත්තු වෙන්නේ සැප නේ. හඳුරගන්න උත්සාහ කරන්නේ හොඳ දේවල්. නරක දේවල් උත් ඉතින් හඳුරගන්න වෙනවා. නමුත් බලාපොරොත්තු වෙන්නේ හොඳ දේවල්. ඒ ඔන්න ඔය විදිහට ඔය පහ තමයි මේ කරකැවි කැවි යන්නේ. කිංච භික්ඛවේ රූපං වදේති. ඔව් මොනවද මහණෙනි මේ රූප කියලා කියන්නේ? දැන් ඔන්න මේ සූත්‍රේ හරි ගැඹුරුයි. අහං හිටිය ප්‍රමාණකින්ම කියනකොටම තේරෙන එකක් නෙවෙයි මේක නේ. ඉතාව ගැඹුරු කර්ණාටික මේ බුදුහාමුදුරුවෝ දේශනා කරා. මහණෙනි මොනවද මේ රූප කියලා කියන්නේ? රූපතීති කෝ භික්ඛවේ తස්මා රූපන්ති උචරි. මෙතන කියන හොඳ වචනයක් රූපතීති රූපං. මේක කලාතුරකින් අහන්න ලැබෙන නිර්වචනයක්. ඕක මේ රූපණය වෙනවයි කියන එක දැන් අපි මෙන්න මේ වගේ එකක් ගහමු. මේ කකුලේ ලুকু තුවාලයක් තියෙනවා. තුවාලේ දැන් බදලා හරි මේ තෙල් ගල්වල යන්තම් තියෙන්නේ. පොඩ්ඩ තවරුණොත් පොඩ්ඩ ගෑවුනොත් මේක තුවාලේ ඉද්දෙනවා. තුවාලේ මේ දෙකලන්න ගන්නවා. පොඩ්ඩක් නැත්තම් ඇති.
ඔන්න ගතිය තමයි ඔය කියන්න රූප නිවනයි කියලා කියන. ඉතාම සියුම් දෙයකින් වෙනස් වෙනවා. ඉතාම සියුම් විදියට වෙනස් වෙනවා. ඔන්න ඔකට වචනයක් නැහැ. මොක රූප නිවනවා කියන තමයි කියන්න වෙන්නේ. වෙන ඒකට සිංහල වචනයක් නැහැ. පොඩ්ඩ ඇත්තම් මේ පළුදු වෙනවා. චුට්ටක සුළු දෙයකින් පළුදු වෙනවා. එහෙම එකක් මේ කියන්නේ. එහෙම වෙන ඒවා තමයි මේ රූප කියලා කියන්නේ. කේන රූපති මොහොකින්ද පළුදු වෙන්නේ මොහොකින්ද මේ විදිය වෙන්නේ සීතේන පී රූපති අන්න සීතලාපකව මොකද හීතලෙන් ඉන්දියාවේ ජනතාව මැරෙන්නේ කොහොම රූපරේ වීමක්ද වෙලා තියෙන්නේ සීතලෙන් සීතල බලපෑවොත් ඇති මේ සියල්ල යල්ල ඉවරයක් වෙන්න පුළුවන් සීතලෙන් එහෙම වෙනවා ලංකාවේ නම් එහෙම වෙන සීතලක් නැහැ නමුත් ඉන්දියාව ඇතුළු වෙන රටවල්වල කොච්චර සීතලෙන් මැරෙනවද? උන්හේන පීරුපති උෂ්ණෙනුත් මැරෙනවා. ඇයි ඉන්දියාවේ? ඔතන නම් කියලා මැරෙනවා කියලා නෙවෙයි. මේ මේ කියන සියුම් වෙනස් වීම එනවා. උෂ්ණෙත් වෙනස් වෙනවා. එතකොට දැන් අපිට උනත් පොඩි නමට සීතල ඇල්ලුවොත් ඔය තියෙන ස්වරූපේ මුළුමනින්ම වෙනස් වෙනවද නැද්ද? වෙනස් වෙනවා. තද උෂ්ණයක් ඇල්ලුවොත් අපි නිකන් හිතන්න උණ උණක් ගත්ත වෙලාවක උණ බැහැගෙන යනකොට මෙහෙම වෙවුලනවා උණ වැඩි වෙනකොට දාඩි දානවා අමුතුම පුජ්‍යලේ බවට පත් වෙනෝනේ ආන්න බලන්න කියන්නේ ওই දෙකෙන් ටක් ගාලා ජීවිතයක් වෙනස් කරන්න පුළුවන් දේවල් මේ මේ හැමදේම වෙනස් වෙනවා දැන් වෙනස් වෙන්නේ මේ අපේ ඇඟවල විතරද නෑ මේ ගහකොළ පව වෙනස් වෙනවා ওই සීතල රටවල වල පොඩ්ඩක් දන්නවද මන්දා චීන වගේ රටවල් වල සීත කාලේ ලඟ වෙනකොට මේ පාරවල් ලයින් තියෙන හැම ගහකම කොහුල් අනුවතන. කඳේ මහත හරියේ අග්ගිසේ ඔතන බෑනේ. කොහුල් අනුවතන. සීත කාලේ කොළහැල්ල ගිහිල්ලා අරවා සේරම පොඩි පොඩි කිනිති විනාශ වෙලා යනවා. කඳ කොහුල් අනුවතල තිබීම නිසා අර සීතලට ඔරොත්තු දෙනවා. නිසා කඳ මැරෙන්නේ නැහැ. ආපහු උෂ්ණ කාලේ එනකොට හිමින් අර ටික ලිහලා දානවා. අර කොහුල් අනුවතන. ආන ආපහු තිබුණ වගේ අතු දාලා කිරිට දාලා දළු දාලා එනවා. ඔන්න වෙන්නද. එහෙම නොවෙන්න එක සීත කාලයෙන් අර ගස් කොළ ඉවරලා යනවා. අර ගස් ගොන්නට තියෙන ඒවා විශාල කැලෑ තියෙන ඒවා ඒ ආරක්ෂා වෙනවා. ගස් ගොන්නට තියෙන ඒවා. නෝ නගරබදව තියෙන තනි ගස් හැරෙ මේ ඒවයි. ගියොත් එහෙම අපිට පේනවා පොඩි මල් ගස් වල මේ වගේ ඒවයි ලනු අතල තියෙනවා. නැත්නම් ආරක්ෂා කරගන්න කොච්චර මහස අපේ රටේ ඔය එකක් තියෙනවද හරි jigacchayape rupate බඩගින්නටත් මේ වෙනස් වීම වෙනවා මේ සියුම් වෙනස් වීම බඩගින්නටත් වෙනවා ඔය රූපවල ලක්ෂණය බඩගින්නට මේකට අවශ්‍ය පෝෂණය නැති වෙච්ච ගමන් මේ ගහ මැලවෙන්නේ නැද්ද ඒකත් ඉතින් බඩගින්නනේ බඩගින්න අපි ගත්තොත් අපිට බඩගින්න පිපාසායape rupate අද අදාළ විදියට වතුර ටික නැතුව වතුර ටිකට ඇති වුණොත් අපිට වෙනස් වෙන්නේ නැද්ද? විජලනය කියලා එකක් හැදුනොත් ඒකෙම මරණයට පත් වෙනවද නැද්ද? ජලය නැති වෙච්ච ගමන්. දන්න. දංශ මකස වාතාතප සිරින්සප ඔන්න වෙන දේවා. දංශ දැහැලේ බොන මේ හිල් කරලා බොන මැස්සු જાති ඉන්නවා. ලංකාවේත් ඉන්නවා හරක් මැස්සු කියලා જાතියක්. දැන් මේ හරිය නෑ. බහුලව හරක් හදන පැතිවල ඒ හරි උන් කෑවොත් හරි විසයි හරක් මැස්සෝ කියලා જાතියක්. ඩාන්ස කියන්නේ උන්ට ඩාන්ස. දැහැලේ බොන උන්ට. මකස ඒ තව ඉන්නවා මකුණු කියලා જાතියක් උනු දැහැ දැහැගෙන ලේබනෝ. කිනිතුල්ලු කියලා જાතියක් උනු දැහැ ලේබනෝ. දෂ්ට කළ ලේබන අය. ඊළඟට මකස කියලා කියන්නේ මදුරන්ට. ඩාන්ස මකස. වාත කියලා කියන්නේ හුලකින් විනාශ වෙන්න පුළුවන්. මේ ගෙවල් දොර වතු පිට දෙයපල ජීවිත හානි වෙන්නේ සුලකේ නෑ වාත ඊළඟට ආතප කිව්වේ අවුව අවුව නිසා විනාශ වෙන්න පුළුවන් වාත ආතප සිරින් සප කියලා කිව්වේ සර්පය සම්පස්සේ නපි සම්පස්ස කියලා කියන්නේ ওই කියන එකක් හරි ස්පර්ශ වුණොත් විනාශ වෙනවා රූපති රූපති ඔන්නෝයි මේ මේ රූප නැවීම සිද්ධ වෙනවා රූපතිති කෝ භික්ඛවේ තස්මා රූපන්ති උච්චති ඔන්න රූප නැවීම නිසා මහණෙනි මේකට රූප කියලා කියනවා. කිංජ භික්ඛවේ වේදනං වදේත.
මොනවද මහනනි මේ වේදනා කියලා කියන්නේ? වේද්‍යතීතී කෝ භික්ඛවේ තස්මා වේදනා තේවුච්චති. වින්දනය කරනු ලබන නිසා තමයි, විඳින නිසා තමයි මේකට වේදනා කියලා කියන්නේ. කිංච වේදයති, මොනවද විඳින්නේ? සුඛම්පි වේදයති. බුදුහාරු බලන කොච්චර ලස්සනට කියනවද කියලා. මොනවද විඳින්නේ? සැප විඳිනවා. දුක්ඛම්පි වේදයති, දුකත් විඳිනවා. අදුක්ඛම සුඛම්පි වේදයති. ඔව්, අදුක්ඛම සුඛ කියනක නොදුක් නොසුව කියලා කියනවනේ, ඒකත් විඳිනවා. වේදයතීති කෝ භික්ඛවේ තස්මා වේදනාතේ උච්චති. ඔන්න ඔය විඳීම් ටික නිසා තමයි මේකට වේදනා කියලා කියන්නේ. කිංච භික්ඛවේ සංඥං වදේත, මොනවද මානෙන මේ සංඥා කියලා කියන්නේ? සංජානාතීති කෝ භික්ඛවේ තස්මා සංඥාතේ උච්චති. හඳුනා ගැනීම කියන එකක් තියෙනවනේ, හඳුනා ගන්න. ඔන්න ඔය හඳුනා ගන්න තියෙන ලක්ෂණ නිසා තමයි ඔකට සංඥා කියලා කියන්නේ. කිංච සංජානාති, කුමක්ද මේ හඳුනා ගන්න? නීලම්පි සංජානාති, නිල් පාට හඳුර ගන්නවා. පීත කම්පේ සංජානාති, කහ පාටත් හඳුර ගන්නවා. ලෝහිත කම්පේ සංජානාති, රතු පාටත් හඳුර ගන්නවා. ඕදාතම්පේ සංජානාති, ඕදාත කියලා කියන්නේ සුදුම නෙමෙයි, නිකන් ක්‍රීම් පාට වගේ, ඒකත් හඳුර ගන්නවා. සංජානාති තී කෝ භික්ඛවේ තස්මා සංඥාති උච්චති. ඔන්න ඔය හඳුනා ගැනීම නිසා තමයි මේවට සංඥා කියලා කියන්නේ. මේක ගැන යමක් කියන්න ඕන. දැන් අපිට පේනෝ නේද මේ පාට ටිකක් නේද කියන්නේ? අපි හඳුරා ගන්න උත්සාහ කරන හැම එකම ඔන්න ඔය පාටක් තමයි තියෙන්නේ. ඊටාම යෝන් වියේ ඉන්න තරුණෙක්, ඊටාම යෝන් වියේ ඉන්න තරුණියක්, මිනිස්සු අතර ආකර්ෂණීයම දෙන්න ඔය දෙන්නනේ. මිනිස්සු අතර තරුණ යෝන් වියේ ඉන්න තරුණියක් හෝ තරුණිය, ඊටාම ආකර්ෂණීය. ඒගොල්ලන්ගේ කෙස්වල නිල් පැහැති ගතියක් තියෙනවා, තද කළු. ඇස්වල තියෙනු නිල් පැහැති ගතිය, විශේෂයෙන් අර කාන්තාවන් මූණ පැහැයක් තියෙන, මොකක් හරි පැහැයක්, සුදු පැහැය හෝ එමන රතුට හුරු පැහැයක් හෝ රෝස පැහැයට හුරු පැහැයක් හෝ තියෙනවා. ඇස්වල තියෙනවා, ඒ වගේ මේ තොල්වල විශේෂ පැහැයක් තියෙනවා, ඇඳින ඇඳුම්වල විවිධාකාර පැහැ තියෙනවා. ඔය ඔය පේන පැහැපත්කම නේද කෙනෙකුගේ හිත් ගන්න, ඒකට නේද ම කැමති වෙන්නේ, ආසහිතෙන්නේ. ඔය මට ඇහැට පේන ඔය කියන සියලුම පාට ටික, ඒ පාට ටිකට අහුවෙලා නෙයි මම ඉන්නේ. ඒ පාට ටිකෙන් නේද මට වෙන මොකක්ද අහුවෙන්නේ? බැලුව බැල්මට පාට සහ හැඩතල ඔච්චරයි යවෙන්නේ. ඔය පේන පාට සහ හැඩතල කැමරාවකින් ගන්න පුළුවන්නේ නැ, කැමරාවටත් ඒ ටික එනවද නැද්ද? ඒ ටික එනවා. කැමරාවෙන් එන පින්තූරෙත් ඒ පාට ටිකම තියෙනවද නැද්ද? ඒකම තියෙනවා. කැමරාව ඕනත් නැහැ. හොඳට චිත්‍ර අඳින්න පුළුවන් චිත්‍ර ශිල්පියෙකුට කිව්වොත් මෙන්න මේ ළමයාගේ පින්තූරය අඳින්නේ කියලා අඳිනෝ. අර හැම පාටක්ම මේ සායන් වල තියෙන, එන මෙතන තියෙන සායන්නේ. අරයා කියලා මම හඳුරගත්ත මේ සායන් මේ පැහැනේ, පැහැයටනේ යලෙන්නේ. බැලුව අපි වැඩි හිතන්නේ පැහැයට තමයි බැලෙන්නේ. ඇලෙන්නේ බැඳෙන්නේ මේ සේරම මුලින්ම ඔන්න ඔය පාට ටිකට. ඔන්න ඔය පාට ටිකෙන් තමයි මේ අපිට සංඥා එන්නේ. එන සංඥාව හොඳයි කියලා තව මේකෙන් ඇතුලෙන් කියලා දෙනවා. මේක හොඳයි කියලා, සුඛයි කියලා. සමහර ඒවා දුක්ඛ කියලා කියනවා, සමහර ඒවා අදුක්ඛම සුඛ. හොඳයි, දැන් ඇහැට පේන එකනේ, කනට ඇහෙන එක. ඔන්න අපි සංගීතයක් අහකට ඉන්න, ඉන්දියානු සංගීතය, මොකක් හරි සංගීතයක්. ඒ සංගීත කණ්ඩයට හිත ගිහිල්ලා තියෙන්නේ. තබ්ලාව ගහනකොට තබ්ලාව ඇහැට මැවිලා පේන්නේ නැද්ද? හැම පාට මෙහෙමයි, හැම මැද්ද මේ කළු පාට රවුමක් තියෙනවා, මෙහෙම හම් පටි තියෙනවා, ඕක ගහන්නේ මෙහෙමයි කියලා මැවිලා පේන්නේ නැද්ද? මැවිලා පේනවා. ඊළඟට බටනාව වදිනකොට නලාවේ හැඩේ පෙනුම, ඒක මැවිලා පේන්නේ නැද්ද? පාට ටිකත් එක්ක පේනවා. ඊළඟට සිතාරයක් ගහනකොට මේ සිතාරක මේක අල්ලන්නේ මෙහෙමයි, මේ ගහන්නේ මෙහෙමයි කියලා මැවිලා පේන්නේ නැද්ද සිතාරේ පාටත් එක්ක? ඔය හැම එකකටම පාට ටිකක් තියෙනවා. සමහර වෙලාවට මේ අහවල් ගායකය, අහවල් ගායිකාව කියලා කිව්වහම ඒ ගායකයා අපිට පේන්නේ නැහැ.
නමුත් මනසින් ඒ ගායකයාගේ රූපය සටහන් දකින්න පුළුවන් බැරිද? මනසින් මෙලෝ දෙයක් නැතුව මවා ගන්නවා සමහර රූප. පොඩි නිදසුනක් කියන්න. මේ ඉම්රාන් ඛාන් කියලා බොහොම ප්‍රසිද්ධ පකිස්තාන හිටපු ක්‍රිකට් නායකයෙක්, රාජ්‍ය නායකයෙක්. එයාම කියපු කතාව. එයා පුංචි කාලේ එයා හරි ආසයිලු ලතා මංගেশකරගේ ගීත අහන්න. මේ කටහඬත් ඒක ඉතාම ලස්සන සියුමැලි හුරු බුහුටි ගෑනු රූපයක් මෙයා මවාගෙන හිටියා. ඒ කාලේ ටෙලිවිෂන් නැත්තේත් නෑ. එච්චර අරව මේව මේ ෆෝන් අරව මේව නැහැනේ බලාගන්න. මෙයා ළමා කාලේදී ලතා මංගেশකර එනවයි කියලා තිබුණා පකිස්තානෙට. තියෙන උනන්දුව කියතොත් අම්මා තාත්තා කරදර කළා ඒගොල්ලොත් අරගෙන එයාපෝට් එකට ගියා. වෙන මොහොතක් අන්න ඔය ලතා මංගেশකර මේ ඇහැට දැක ගන්න. මෙයා යවුන් වියයි ගුවන් යානයෙන් බහිනෝ දැක ගමම මෙයාට එපා වුණා සින්දුත් එක. ඇයි මෙයා මවාගෙන හිටපු කාන්තාව නෙමෙයි මේ එන්නේ. කටහඬ අහන් ඉඳලා මවා ගන්නෝ කට්ටිය. කටහඬට තමයි ඉස්සෙල්ලා බැඳීම ඇති වෙන්නේ. ඒක තමන්ට දකින්න රූපය අඳුරනෝ නම් ඒ රූපයම මවාගත්ත හැකි. ඒකට අදාළ සායන් දාලා බව. එහෙම නැත්නම් තමන්ට ඕන එකක් නේ සායන් දාලා අගේට හදාගන්න. අගේට සායන් දාලා කොණ්ඩේ දාලා අර මේව ඔව සේරම දාලා හදාගන්න ඕනේ. අන්න හැටි. මම තව එක්කෙනෙක් කියපු කතාවක් කියන්න. එයා ඒ කාලේ හරීම ආසයිලු ඉන්ද්‍රරන් පෙරේරට. එයාගේ කටහඬට. හරීම මිහිරි අමුතු විදිය කටහඬට ඇත්ත එහෙම හඬක් තියෙනවා. පළවෙනි වතාවට ටීවී එකක් ගනනලා රූපෙමේ සින්දු කියනෝ දැක්කම එයා පුදුම කලකිරීමට පත් වුණා කියලා මේ අපි කවුරුත් ඉන්න තැන කිව්වනේ. අපිට ඕනේ නැහැ කවුද කිව්වේ කියන්න. නමුත් ඒකෙන් පේනවනේ එයා මවාගෙන ඉඳලා තියෙන අර කටහඬත් එක වෙනින් එකක් කියලා. එයාට ඕන රූපය තමයි එයා මවාගන්න. අගේට ඒක සායන් තියෙනවා. කොණ්ඩේ කළු පාටයි, ඇස් දෙක මේ වගේ, නාහේ මේ වගේ, මූණ මේ වගේ. Tamanට ඕන පැරණි නවකතා මොනවහරි නවකතා ඓතිහාසික නවකතාවක් කියවගෙන යන එකේනා. රජ්ජුරුව ගැන කියනවත් එක එයා ප්‍රතාප රජ කෙනෙක් එයා මවාගෙන තියෙනවා. රජ්ජුරුවගේ උස මහත අර මේවා රැවුල සේරවත් එක. නව එහෙම කෙනෙක් නොවෙන්න පුළුවන් ඓතිහාසික රජ්ජුරුව. Tamanට ඕන එක තමයි මවා ගන්න. ඔය නවකතා බලන කවුරුත් හො නව මවා ගන්නවා. Tamanට ඕන එක මවා ගන්නවා. ඉතින් අන්න ඒ වගේ ඒ මවන හැම එකටම සායන් නැද්ද? ওই පාට ටික තියෙනෝනේ අපි හිතන්නේ. අපිට ආස කරන කෑමක් මේ බිරියානි. ඔයාගේ ඇහි මැමිලා පේන්නේ නැද්ද මේ මෙහෙමයි මෙහෙමයි මේකේ තියෙන අඩංගු වෙලා තියෙන මේවා අර මේවා කියලා. කොස්සට කළු පොල් කියන වචනේ ඇහිච්ච වගේ ඒකේ ස්වරූපේ මැවිලා පේන්නේ නැද්ද? හත්තිය ඇතුලේ මේ කොස්සට ටික තියෙනෝ පේන්නේ නැද්ද? සායන්නේ සායක්. සේරම සායක්. ඒකයි මේ කියන්නේ. සංඥා හඳුනාගන්න. ඔය සායම්ම තමයි හඳුනග මේක ගහක් කියලා හඳුනාගන්නේ සාය නිසා. අනික් ගස් වලින් වෙන් වෙලා ගිහිල්ලා මේක ඇඹරල්ල ගහක් කියලා මම අඳුරගන්නේ මේ සායන් නිසා. මොකද ඒකේ පෙනුමක් තියෙනවා, ඒකේ හැඩයක් තියෙනවා, හැඩතල තියෙනවා, කොළේක හැඩතල තියෙනවා, ගෙඩි. ওই ටිකේ සායන් ටික නිසා නේද මම මේව හඳුනගන්නේ? මේක අහි වෙන් කළා අරගහයි වෙනස හඳුනගන්නේ මම මොකෙන්ද? සායන් නිසානේ. ලෝකෙම යන්නේ ওই සායන් නිසා. අපිට ඒක තේරෙන්නේ නැහැ. බුදුආරෝ කිව්වහම මොනවද මේ සංඥා? නිල් පාට, රතු පාට, කොළ පාට, අර මේවා කිව්වහම අන්දවත් ඔය මූලික පැහැ කීපයක් තියෙන ඕකේ තමයි ලෝකෙ හැම පාටක්ම හැදෙන්නේ මිශ්‍ර වෙලා. බුදුආරෝ කිව්වම සංඥා කියන්නේ සායං කියලා. අනිත් අය අන්දබන්ද වෙනවා මොකද්ද මේ කියන්නේ කියලා. නමුත් හිතලා බැලුවොත් වෙනවා. හූණෙක්ගේ හඬ ඇහුණොත් හූණ මැවිලා පේන්නේ නැද්ද? ඒකට සායං ටිකක් ඕන නේ. ඒකයි වැඩේ. කෑම ජාතියක් උනත් එහෙමයි, බීම ජාතියක් උනත් එහෙමයි නේ. ඔය කොයි එකටත් අදාළ පෙනුමක් හැඩයක් තියෙනවා. ඔන්න ඔය ටික තමයි ඔය සංඥා කියලා කියන්නේ. ඕවයින් තමයි මේ ලෝකේ යන්නේ, ඉස්සරහට යන්නේ. ඒමයි කිංච වික්ඛවේ සංඛාරේ වදේති. මහණෙනි මොනවද මේ සංස්කාර කියලා කියන්නේ? සංඛතං අபிසංඛරොන්ති තී වික්ඛවේ తස්මා සංඛාරාදී උච්ඡන්ති. ඔන්න හොඳ කියමනක් කියනවා. සංකත දේවල් අபிසංස්කරණය කරන ඒවට තමයි සංකත දේවල් අபிසංස්කරණය කරන ඒවට තමයි සංස්කාර කියලා කියන්නේ.
ඔයිතික තේරුම් ගන්න කොහොමද? සංකතය කියලා කියන්නේ හේතු ප්‍රත්‍යයන්ගෙන් හටගත්ත යමක් තියෙනවනම් සියල්ල සංස්කත. සංකත සංකාර කියන ඒවා. සංකතයක ලක්ෂණ තියෙනවා ලක්ෂණ තුනක්. උප්පාදෝ පඤ්ඤායති ඉපදීමක් තියෙනවා ඒවට. වයෝ පඤ්ඤායති ඒවා දිනෙන් දින වයසට යන ගතියක් තියෙනවා සංකතවල. තිතස්ස අඤ්ඤතත්ත පඤ්ඤායති මේ තියෙන එක තව ටිකකින් වෙනස් වෙන බවක් තියෙනවා. ඔන්න ඔය ලක්ෂණ දෙක. එතකොට මේ පේන සියල්ලම නේ ඔය සංස්කත සංගත කියලා කියන්නේ. මේ ලෝකේ අපිට පේන සියල්ලම අපිට දැනෙන ඒවා සේරම මේ පේන ඒවා. පේන ඒවා ඇහෙන ඒවා ඒවා සේරම සංගත. සංගතයක් අභිසංස්කරණය කරනවා. අභිසංස්කරණයක් කියලා කියන්නේ හිතාමතා වෙනස් කිරීමක් කරගන්න. වෙන් කිරීමක් කරගන්න. තමන්ට ඕන හැටියට ඕන විදිහේ ප්‍රයත්නකට හදාගන්න. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් අපි මේ පන්සල් භූමිය කියන්නේ. මේ ලෝකේට ආйти බිම භූමිය තියෙනවා ලෝකේ හැමතැනම. හැමතැනම ඉඩම් තියෙනවා හැමතැනම ගහකොළ තියෙනවා. ඔය තියෙන කොහේ හරි තැනක වියට්නාමේ හරි එහෙම නැත්නම් පැනමාවේ හරි ඉක්වදෝරයේ හරි ඇමරිකාවේ හරි ප්‍රංශයේ හරි ජර්මනි හරි කොයි ලෝකේ හරි අපි දැන් බලමු මේ ඊරි වැටිය. මෙන්න මේ ටික මේ ඊඩන් ටික අපි වෙන් කරගන්නව මැනලා. මේක මහ පොළොවේ තියෙන එකක්. මේක ඇල්ල විතරක් වෙන් කරගන්න. වෙන් කරගත්ත එකේ ඉතින් සල්ලි එකතු කරලා වැටකුත් ගහ ගන්නවා. වැට තමයි පස්සේ තාප්පේ බවට පත් වෙන්නේ. ගොඩ නැගිලිත් දැන් හදනවා. දැන් මේ මුළු භූමියෙන් කෑල්ලක් වෙන් කරගත්තා. දැන් අන්නේ ඒක මගේ වෙලා දැන් ඒක. ඒක දැන් මගේ. මගේ කියලා කියන්නේ කොහොමද? මං සල්ලි වියදම් කරලා තමයි කළේ. වැටත් ගැහුවා. ඔපුවකුත් හැදුවා. දැන් සන්තෝෂයි ඔපුව තියෙනවා මගේ නම. මෙයාටයි අයිති. හරිනේ? දැන් මේක ගොඩ නැගිලිත් හදලා. තාප්පෙත් ගහලා. දැන් මට වෙලා තියෙන්නේ මේක දාලා යන්න බෑ. කොහේ ගියත් මේක මතක් වෙනවා. වෙන රටක ගියත් මේක මතක්. ඔන්න හැදෙන ලෙඩේ. ඉස්සර පන්සල් වල ඔහම නෙවෙයි තිබුණේ. මේ වගේ පන්සල් තිබුණා. ඒවා මිනිස්සු හදලා තිබුණා. ඉතින් හාමුදුරු කෙනෙක් මෙතෙන්ට ගියානම් එතන ඒ ගිය ටිකට එයා එතන ඒ කටයුතු කරනවා. දවසකින් දෙකකින් එයා එතනින් අයින් වෙලා යනවා. ඒ ක්‍රමය හදලා තියෙන මොකද? ඉන්න තැනට බැඳෙන જાතියක් අපි. මේක මගේ කියලා අල්ලනවා. නේ? අර යවිලා කවුරු හරි කොස් ගෙඩි ආර යත ගන්නකොට මොකෝ මොකද්ද කරන්නේ? බහිලෝ කහෙම් බිමට. එහෙම කිව්වේ නැත්නම් මේක රැක ගන්නත් බෑ. නමුත් අර මේක මගේ දෙයක් හැටියට අල්ලන්න ගියාම බැඳි නැති කරගන්නනේ මේ මහන වෙලා ඉන්නේ. දැන් මේවට බැඳීම් ඇති කරගත්තොත් මේවට තනතුරු අර මේවා දාන්න ගියොත් මේකට මම බැඳෙනවා. ඒ නිසා තමයි ඉස්සර තනතුරු නැත්තේ. ඉන්දියාවේම පන්සල් කීයක් බුදුහාරවට තිබුණාද කියන්නකෝ. කොහෙවත් අහලා තියෙද ජේතවනාරාමාධිපති බුදුහාඳුරෝ කියලා. නෑ. කිඹුල්වත්පුර නුවර නිග්‍රෝධාරාමාධිපති බුදුරජාණන් වහන්සේ කියලා කොයි හරි තියෙනවද? නෑනේ. අපි දැන් මෙහෙ එම නෙවෙයි අටක් තියෙනවනම් අටම දානවනේ. අෂ්ටමහා විහාරාධිපති කියලා. ඉතින් තව උඩ යන. ඒ නිසා දැන් පේනෝ නේද මේ පොදුවේ තියෙන දේවල්. තියෙන දේවල්. මිනිස්සු ගැන නෙවෙයි මේ කියන්නේ. තියෙන දේවල් මිනිස්සුරත් එහෙමයි. මේ කොහෙන් හරි ප්‍රොජෙක්ට් කීපයක් අරගෙන ඉතින් ඒක වැට කාලා හරි මෙහෙම ඒව කරන්න ගියපු ගමන් මොකද වෙන්නේ? අන්න එතෙන්ට බැදීම ඇති වෙනවා. ඒක මගේ වෙනවා. එතන ඉඳලා ඒක දාලා යන්න බෑ. හීනනුත් ඒක පේනවා. ඉස්පිරිතාලේ ඉන්නත් බෑ. ගෙදර කොහොමද දන්නේ අනේ මන් නැතුව. මන් නැතුව ඒගොල්ලන්ට මෙලෝ දෙයක් කරගන්න බැරුව ඇති. සමහරවිට හිටියට වඩා නැතුරට පස්සේ වඩා හොඳට ඒ වැඩ කරනවා. නව හිතන්නේ එහෙම නෙවෙයි. අනේ මන් නැත්තම් උන්ට මෙලෝ දෙයක් කරගන්න බෑනේ කියලා බොහෝ වයසකත්වෝ කියනෝනේ. ඔන්න වැඩදේ. සංකත තියෙනවා. හේතු ප්‍රත්‍යයන්ගේ හටගත්ත දේවල් තියෙනවා.
ඒවයි ඇතිවීමත් තියනවා නැතිවීමත් තියනවා වෙනස්වීමත් තියනවා. එහෙම දේවල් මම සංකත. සංස්කත අභිසංස්කරණය කරගන්නවා තව ඊට වඩා වෙනස්කම් ඇති කළා. ඒක මගේ බවට පත් කර මම සම්බන්ධ වුණාට පස්සේ ඔන්න ඕවා එකතු කරගන්න රැස් කරගන්න දේවල් තමයි මේ සංස්කාර කියලා කියන්නේ. දේපල ඉඩකඩන් යාන වාහන භූමි ව්‍යාපාර දූදරුවන් මේ සල්ලි මිද මිල මුදල් රන් රිදී මුතු මැණික් පින් පව් සේරම මොනවද? සංස්කාර. ඔන්න සංස්කාර. ඒකට කියන්නේ කොහොමද? සංකතං අபிසංකර අபிසංකරොන්ති. හේතු ප්‍රත්‍යංගේ හටගත් දේවල් තියෙනවා. ඒවට කම්බි වට ගහලා අර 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 ගහගත් ඔප්පුවක් තියෙනවනේ. මොනව කරන්නද ඔප්පුව? මොකද්ද කරන්න? බල බල ඉතින් මට අයිති කියලා බලනවා. කම් කබඩ් එකෙන් තියෙනවා වහනවා. මැරෙන මොහොතේ තරගෙන බලලා හිටව වහලා තියලා යනවා. ඔච්චරයි කරන්න පුළුවන්. නේ? මේක කියනවා සීයාගෙන් තාත්තට ලැබිලා තාත්තගෙන් මට හම්බෙච්ච එකත් ඉතින් පෙන්න පෙන්න ඉඳලා ඔප්පුව එතනින් තියලා මිනිහා යනවා. ඔච්චරයි නේ කරන්න පුළුවන්. එහෙම නැත්නම් තව කෙනෙකුට ඒක සල්ලි ටික අරගෙන තව කෙනෙකුට දෙන්න පුළුවන්. එච්චරයිනේ. ඕක තමයි අද තාම එනකොට මේ හැමෝම කරන්නේ. ඔන්න සංකත අභිසංස්කරණය කර කර වින්දන ගන්නවා මේවා මගේ කියලා. බුදුආරෝ හම්බෙන ඒවා එහෙම තිබුණාද? සේරම ඇත ඇරලා එකක්වත් අභිසංස්කරණය කරන්න නැතුව ඉන්නෝ ගෝලයන්ටත් උගන්වනවා අභිසංස්කරණය කරන්න එපයි කියලා. හරිනේ? විහාරාධිපති නාමය තිබුණාට කමන්නේ. හැබැයි තමන් දැනන් ඉන්න ඕන මේවා නිකන් වචන විතරයි කියලා. වචන විතරයි. ඉන් එහාට මේවා මට ඇති වැඩක් ඇති ඕන වෙයි කියලා. හරිනේ? මේ වැදගත්කම හිතියොත් පුළුවන්. එල්ලිලා හිතියොත් එල්ලිලාම ඉන්න තමයි වෙන්නේ. ඒකයි වෙන්නේ. ඔන්න සංකාර. සංස්කාර කොච්චරක්ද කියලා කියන්න බෑනේ. ඒවා බහුවචනයි. අபிසංකරොන්ති. කවුද සංස්කාර? කෙංච සංඛතං අபிසංකරොන්. ඔක කුමන සංස්කාරයද මේ අபிසංස්කරණය කර? රූපං රූපත්තාය. රූපත්තාය. සංඛතං අபிසංකරොන්ති. ඔන්න බලන්න. රූපේ රූපය සඳහා අபிසංස්කරණය කර. රූප කියන ඒවා තියෙනවනේ. රූප කියලා කියන්නේ මේ හැට පේ හැට පේන ඒවා. ඇහැට දැන් කිව්ව රූපතීත රූපං කියලා. ඔන්න ඕවා. ඔන්න ඔය රූපත රූපණේ වෙන ඔන්න ඔය සියල්ල. ඒක රූප ඒ රූප රූප සදා රූප විශේෂ රූප මටයිති රූපක ලෝකෙම රූප තියෙනවා. මටයිති ටිකක් මම සංස්කරණය කර ගන්නවා. ඒවා මගේ රූප. ඔව්. අරවා මටයිති නැති රූප. මේවා ළඟ තියෙන ඒවා. අර අර මේවා මට අයිති තමයි. ඒක ඇමරිකාවේ රූප තියෙන්නේ. ඒ අපේ ළමයි දෙන්න එහෙ ඉන්නේ. දුර තියෙන ඒවා වෙන්න පුළුවන්. ළඟ තියෙන ඒවා වෙන්න. අතීතේ ඉස්සර මට තිබුණා මෙහෙම ওই જાතිය කාර් තුන තිබුණා මෙහෙ. අතීත රූප. මම කවදා හරි ගන්නවා මම රෝල් රොයිස් එකක් ගන්නවා මම. ලබන අවුරුද්ද එනකොට මම ගන්නවා මේ මෙහෙම. ඒ අනාගත රූප. ඔන්නෝම රූප ඒවත් සංස්කත. ආනේවා රූප සඳහා අபிසංස්කරණය කරු. වේදනං වේදනත්තාය සංකතං අபிසංකරොන්ති. ඒත් සංකතනේ. ඒවත් හේතු ප්‍රත්‍යහට වේදනා වේදනා සඳහා. අම්මේ පුදුම ඒ කාලේ මම හොඳට සැප විඳපු මිනිහෙක් අතීත වේදනාල්ලගෙන. දැන් මම මේමයි මේ කටයුතු කරන්නේ. දැන් වේදනාව දැන් තියෙන්නේ. ඒක සැප වෙන්න පුළුවන් දුක වෙන්න පුළුවන්. දුකත් වෙන්න පුළුවන්. දුකද? උදුම දුකක් නේ මම මේ විදිහට කියලා එහෙමත් කියලා. මේ වැඩි හරිය ස්පිරිතාල කියලා කියන්නේ. ඒ දුක් වේදනා. අනාගතයටත් තියෙනවා. මේ සේරම දබල ගහලා මම යනව මේ පන්සේ යනවා. මේ සේරම නිදහස එතකොට වාර. මම එහෙ කියලා මෙහෙ කරනවා. අනාගතයටත් ගියනේ. වේදනා. සැප අතීතයේ තිබිච්ච සැප දැන් විදිහට සැප අනාගතයට විඳින්න හිතන් ඉන්න සැප. ඉස්සර විදපු දුක දැන් මේ විදිහට දුක අනාගතේ දුක විඳින් නැතුව ඉන්න විදිය ඕවා අතීත අනාගත ඈත දුර ළඟ අරම විවිධාකාරයි ඕවා අනේ වේදනා වේදනා සඳහා අபிසංස්කරණය කරගන්න හැබැයි ඒක වේදනාවලදී මෙහෙමයි පොඩ්ඩක් අபிසංස්කරණයක් තියෙනවා කිසියම් කෑමකින් ඔයා කිසියම් වින්දනයක් ලබනෝනේ ඒ ඔයාට ඔයාගේ හිත ගන්න මං ඒකට අකමැති නම් මං ඒකෙන් ඔයා විඳින විඳනේ විඳින්නේ නැහැ.
ඔයාට එපායක මට හොඳ වෙන්න පුළුවන්. මට හොඳ එක ඔයාට එපා වෙන්න පුළුවන්. ඔයාට සතුට ගෙන දෙන එක මට දුක ඇති කරන්න වෙන්න පුළුවන්. හැමදා බෝජ්ජි කියනවායි කියලා එකනේ කලිත් එක්ක නත් එක තරහ වෙන්නේ නෑ. මං අකමැති එක මේ මනුස්සයා කියනවා කියලා. දැන් බෝජ්ජි ඇති ඉතින් ගහගන්නත් ඒක තමයි හැටි. ඒක තමයි වේදනා. වේදනා මුල් කරගෙන වේදනාව වේදනාව හැටියට අපි සංස්කරණය කරනවා. සමහරු කියනවා පෝ මේ දා උණු ජරාවනේ මේ කට්ටිය කන්නේ. ඒක ඒගොල්ලන්ට හොඳ එකක්. අපිට ඒක ගැලපෙන්නේ නැහැ. අපි ඒක අකමැති. ඒක වෙන එකක්. සමහරුන්ට පාන් තමයි හොඳ මේක. සමහරුන්ට කෝත්තු තමයි කැමති මේක. තාතේ අදත් කියලා කියනවනේ. ඒක අභිසංස්කරණ. ඒක එකනාගේ කැමැත්ත හැටියට ඒක කැමැත්ත දිනු එක. ඒකයි අභිසංස්කරණය. ඒක ඒක එකනාට පෞද්ගලිකයි. මට ලස්සන එක අනිත් එකනට කැතට පේන්න පුළුවන්. හැමෝටම ලස්සනට පේන ඒවා තියෙන්න පුළුවන්. දැන් මේ පන්තියට ආපු නෝනා මේ සේපාලිකා සේපාලිකා මල්ල කොච්චර සුන්දර සුවඳක්ද. එයාට හිසේ කෙක්ක මල්ලනවා මේක සේපාලිකා සුවඳ ආපු ගමන්. අම්මේ මට මෙතන ඉන්න අමාරුයි කියලා. ඔන්න වෙන දේ. එක එකනාගේ රුචිකත්වයන්. හරි. සංඥං සංඥත්තාය සංකතං අபிසංකරොන්ති. ආන්න. අර සංකතේ අபிසංස්කරණය කරන සංඥා සඳහා. සමහර දේවල් වල තියෙනව නේද? කලින් කලට තමන්ගේ පරණ ගේ වෙනස් කරනවා. මෙන්න මේ පෙනුම આવොත් හොදයි. මෙතෙන් මේ පාට આવොත් හොදයි. මෙතන මෙන්න මේ විදියට ලස්සන කරමු. මෙතන පොඩි පොන්ඩ් එකක් හදමු. මේකට දාමු අපි රතු නෙළුම් මල් ටික. එක එක ඒවා කරනවනේ. පාට ගැන නේද සැලකිලිවත් වෙන්නේ ඔය සේරකේ. හැම එකේදීම ඔය ඇඩ්වර්ටයිස්මන්ට් කියලා දානෝනේ වෙළඳන්නේ. පාට නේද ප්‍රධාන වෙලා තියෙන්නේ. විකුණන්නේ අදාළම නැති දෙයක්. මහ විකාරයක් තියෙනවා ඔය අතර. හිනායන ඒවත් තියෙනවා. සබන් වලට ඇඩ් එකක් දාන්න ගෙහිල්ලා එක අම්මගෙනේ දරුවා වෙනුවෙන් සබන් අර මේ ඕන තරක තියෙන සබන් හදන කම්පැනි එකට යනවා සබන් ගේන්න. මේ ඇඩ් එකක් තියෙනවා. හිනා ගන්න ඒවා තියෙනවා. ඒ මොනවද? අර අනිත් අයගේ ආකර්ෂණය ඇති කරන්න, එයාට තේ හැඟීම් ඇති කරන්න. ඔන්න වගේ දේවල්. ඒකර අපිට පේනවා හැඩ කරන්න, ලස්සන කරන්න, ඒව මේ සේරම පාවිච්චි කරන්න මොනවද ඔය පාට වර්ගනේ? තමන් එළියට බහලා යනකොට මොනවද කරගෙන යන්නේ? නෝන්ලා පෑය ගණන් අර කණ්ණාඩි ළඟ ඉඳගෙන 60ක් 70ක් ඒව මේව කුපි බෝතල් අරව මේව තියාගෙන අපිට ටීවී වල පේන්නේ. ඇත්තමද දන්නේ නැහැ. ඒක ඒක සායන් වල ඉන්නේ නේද ඔය සේරම කරන්නේ? අඳින පළඳින ඒවත් එහෙම නේද? පෙනුම විතරයිනේ. ඒ පෙනුම මට පේන ඒ පෙනුම කැමරාවට ගන්න පුළුවන් නේද? නිකම්ම මේ චිත්‍ර ශිල්පියෙක් දාලා ඒ පෙනුම එහෙම් පිටින්ම මෙතන අඳින්න පුළුවන්. අර සේරම ටික මේ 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 සායන් පෙට්ටිය තියෙනවද නැද්ද? සායන්. ඒකයි ඔය කියන්නේ. ඔය කන කන එළවලු තියෙන්නේ. කෑමට ගියාට පස්සේ හෝටලෙ ගියාට පස්සේ එතන ගැලවලා තියෙන දැන් අලුත් ක්‍රමයක් තියෙනවා. මේ අර වෙන්ජනවල සුවඳ විතරක් නෙවෙයි. සුවඳ ඔය එකේ ගහලා සුවඳ ඇති කරන්න පුළුවන්. පෙනුමත් හදනවා. ඇහැට පේන්න. නේ පිපිඤ්ඤ ගෙඩියෙන් හංසය හදනවා. මොන එකකටද අර? දැන් මෙතන ඔක් කපාගෙන කනවනේ. ඔන්න ඔය වගේ එක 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 දේවල් හදනවා ඉතින් නේ. අන්නාසිකෙනින් තව ඒවා හදනවා. ඔය එක එක මොකද මේ ඇස් වලට තියෙන මේ පාට පෙනුම ලස්සන ඔන්න ඕවා. පාට වලට අපි කොහොමද අහු වෙනවද? අහු වෙලා තියෙන මේ පාට වලට. වැඩි හරිය මේ වෙනකන් රැවටිලා තියෙන සේරම වැඩි හරිය ගත්තොත් සංඥා පාට. ඒගොල්ලෝ හොඳට පාට කරලා පෙන්නනවා. ඒගොල්ලෝ ගෙදර ඉඳලා එළියට දාන්නෙම පාට කරලා. පාට බස්සන්නෙම පාට කරලා. පාට තමයි. කාට හරි අවබෝධ කරගන්න දකිනකොට ඔය ඉති පාට තමයි කියලා අවබෝධ කරගන්න පුළුවන් නම් ඒකෙන් මිදෙන්න පුළුවන්.
එනම් මතක තියාගන්න මේ තියන්නේ පාට. කඩේට ගියත් පාට තියෙනවා, හොටල්ලට ගියත් පාට තියෙනවා, පාට බැසවත් පාට තියෙනවා, බසක යන කොටත් පාට තියෙනවා, හැම තැනම පාට තියෙනවා, තොරම්බලන්න යන්නත් පාට නිසා සේරම පාට. කොහොම සෙල්ලමක් කරනවද මේ පාට අපිට සංඥා මතක තියාගන්න. මට මේ ඇහැට පේන පාට කැමරාව ඇහැට ගන්නත් පුළුවන්, ඒකෙන් කාඩ් එකකට ගන්නත් පුළුවන්, චිත්‍ර සිපියත් දාලා අර සායන් වලින් ඒ පේන එක මෙතන හදන්න පුළුවන්. ඔන්න හැරි සංඛාරය සංඛාරත්තාය සංකතං අවිසංකරන්ත. අන්න සංස්කාර කියන ඒවා සංස්කාර විදියට මට අවශ්‍ය විදියට මං ඒවා සංස්කරණය කරගන්න. කොහොමද මට අවශ්‍ය විදියට මං ඒවා සංස්කරණය කරගන්නේ? දැන් ඔය මේ සංස්කෘතය සාහිත්‍ය නාට්‍ය ශාස්ත්‍රයේ නළුවන්ට වෙස් ගැන්වීම තියෙනවනේ, ඒකටත් කියන්නේ සංස්කාර කියලා. ඇයි? අපි හොඳටම දන්න නළුවා, හොඳටම දන්න ඔයා, ඒ නළුවා උඩට කොණ්ඩයක් බැඳලා මෙන්න මේ හැඩයට කහපාට වස්ත්‍රයක් දාලා ටිකක් රවුලකුත් එක්ක අතට කෙන්ඩියකුත් අරගෙන මේ මහා වනාන්තරයක් කියන හැඟීම අපිට ඇති කරගෙන ඇවිදගෙන යනවත් එක අපි හිතම අපි අතුරට නළුවා මේ එන්න වෙස්සන්තර රජ්ජුරුව කවුද ඒ ටික හදාගන්නේ? අපි තමයි. අපි දන්නවා මේ හවලා ඔන්න තව අපි දන්න නිලියක් එයා එනෝ පුංචි ඇයු දෙන්නේ කුතල් මේ මන්ද්‍රි දේවි මේ එන්නේ ජාලිය ක්‍රිෂ්ණ ජිනා. අපි නේද සංස්කරණය කරගන්න. අපි දන්නවා මේ ඇතුලේ ඉන්න වෙනින් එකනේ කියලා නේ. එතකොට කැහැ තව කවුරු හරි නළුවෙක් මෙහෙම හැරමිටියකුත් අරගෙන වෙවුල නේ කොණ්ඩේ සුදු කරලා අමාරුවේ දෙකට නැවිලා එනකොට ජූජක බමුණත් එන්නේ. අපි නේද ඒක හදාගන්න. අපිට ඕන හැටියට අපි හදාගන්න. පාරේ දකින හැම එක්කෙනා ගැනම අපි හදාගන්නේ ඔන්නෝම එකක්. අපිට ඕන එක අපි හදාගන්න. අර්ග ඇත්තම නෙමෙයි අර්ග. හැබැයි අපිට ඕන එක අපි හදාගන්න. ගෙදරදිත් එහෙමයි. පාරේදිත් එහෙමයි. වැඩපොළේදිත් එහෙමයි. අපිට ඕන එක අපි හදාගන්න. හරිනේ? සමහරව අපිට හදලත් දෙනවා. දේශපාලඥයෝ එහෙම අපිට හදලත් දෙනවා. මේ කට්ටිය අන්තිම නරක වර්ගයක්. ඒසා අපේ එක්කෙනෙකුට තමයි ඡන්දෙ දෙන්න ඕන. අපි ළඟට ඇවිල්ලා කියනවා. අරගොල්ලොත් එක්ක ගිහිල්ලා කියනවා අපි කවුරුත් එකයි මෙහෙමයි කියලා. ඒගොල්ලෝ අපිට හදලා දෙනවා. හදලා දෙන එක අපි දා ගන්නවා අපි මෙහෙන් ඉඳගෙන. මේ රටේ තරම් ඒකට දක්ෂ පිරිසක් වෙන ලෝකෙ මම දන්නේ නැහැ ඇත්තටම. මේ ලංකාවේ තරම් කොච්චර කාලෙක ඉඳලාද? මොන කාලෙක ඉඳලාද? එනේ තොප්පියට ඔළුව අල්ලනවා. එන්නේව එහෙම ජාතියක් සංස්කරණයට අපි කප් ගහලා ඉන්න ජාතියක් සංස්කරණයට. එන්න සංස්කරණයට අපි සූදානම්. වැඩි ඒක කතා කරන්න හොඳ නැහැ. මේක තේරුම් ගන්න ඇති. මේ තේරුම් ගන්න මේ කියන්නේ. පැහැදිලිනේ? සංස්කාර. අපිට ඕන එක අපි හදා ගන්නවා. මේ තියෙන සංකතයෙන් අපිට ඕන එක අපි හදා ගන්නවා. විඥානත්තාය සංකතං අවිසංකරොන්ති. විඥානය කියලා කියන්නේ දැන ගැනීමනේ. නේ? චක්කුංජ පටිච්ච රූපේ චුප්පජ්ජති චක්කු විඥාන. මට ඇහෙන් හඳුර ගන්න අවස්ථාව මේ. ඔන්න වගේ ඒකෙන් කරන්නේ මම මොකද දැනුමනේ. මේක හරහා දැනුම ලබා ගන්නවා, මේක හරහා ලබා ගන්නවා, මේක හරහා ලබා ගන්නවා, මෙතනින් ලබා ගන්නවා, මේ ඇඟිල්ල ලබා ගන්නවා, හිතනු ලබා ගන්නවා. ඔන්න විඥානය ආයි කියන්නේ කියලා. විඥානං විඥානත්තය සංකතං අபிසංකරොන්ති. අර සංකතයම ඒ සංකතයමයි අபிසංකරණය කරන්නේ. බලන්න මෙතන තියෙන විශේෂය. රූප අරගෙනත් ඒ සංකතයම අபிසංකරණය කරනවා. වේදනාව අරගෙනත් ඒ සංකතයම අபிසංකරණය කරනවා. සංඥාව අල්ලගෙනත් ඒ සංකතයම අபிසංකරණය කරනවා. සංස්කාර අල්ලගෙනත් ඒ සංකතයම අபிසංකරණය. විඥානය අල්ලගෙන කරන්නේ වෙනින් එකක්ද? අර සංකතයම හේතු ප්‍රත්‍යංගේ හටගත් එක තමන්ට ඕන හැටියට අච්චුවේ දාලා වක්කලා හදා ගන්නවා. නේ? මට ඕන එක තමයි මම දකින්නේ. ඈ රහ දකින්නේ ඒකේ. මට ඕන එක තමයි කනහර අහන්නේ.
කොච්චර සද්ද පද්ධතිබන මට ඇතින් හැනවන මොහිදම් එක සුවදය කියන සිින්දුව අන්න අර කොච්චර මේ සද්ද පද්ධාතරින් මට ඕනිකමං අහනොයි. ඒක තමයි හැටි. ඒක තමයි හැටි. අපිට අවශ්‍යද හොඳ හරි නරකහරි කුණු හරපහරි අපිට ඕනක හන කොච්චට සද්ද බද්ධාතරෙන් ආක අගේට ඒ හන. ඒ විඤ්ඥානය එතැන්ට යොදාගන්න. සංකතං අවිසංකරොන්තීති කෝ භික්‍ෂවේ තස්මා සංකාරාති උච්චන්ති. ඔන්න උතර තියනවා සංකතය අභිසංස්කරණය කරන නිසාම සංස්කාර කියලා කියනවා කියලා. ඒ සකස් කිරීම් තමයිති. හැම තරම තියෙන සකස් කිරීම්. මේ මේවා හරහත් කරන්නේ ඒ සකස් කිරීම. එතකොට කොච්චර සංකීර්ණද මේවා නෑ හරියටම දැනගෙන හිටියොත් බේරෙන්න්න පුළුවන්. මේන්න මේක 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 කියලා දැන කරන්න බල නැත්තං අහුවෙන එක අහුව නොනේන ඒක තමයි මේ සංසාරය අපි යන්න ඔන්න ඕ අත්ත එක ති බුදුවාරු වෙන වෙනම කියනවා මේක මෙහෙමයි කියලා. අපිට නුවරත් තියෙන් ඕන අපිට ඥාන ඇතියෙන් ඕන මේක මේක හරහායන්න මේක එල්ලෙන් ඕන්න මේක මේ කාරායන මේක එල්ලෙන් ඕන්න මට මේ අවශ්‍යනෑ කියලා ඔන්න හොම දැනගන මේ ටික මිදෙන්. ඒ අවබෝධය ඇති කරගන්න ඕන නැත්තං අමාරුමය කරන්න. කිංච භික්හවේ විඤ්ඥානං වදේත. මොනවත මහනනම විඤ්ඥාන කියලකයන්. ජානාතීතී කෝ භික්හවේ තස්මා විඤ්ඥානන්ති උච්චති. ජානාති කියන්නේ දැනගන්න ඕනේ. විජානාතී කියලා කියන විධාකාරයෙන් දැනගන්න. විවිධ ක්‍රමයට දැනගන්න. විවිධ ආකාරයෙන් දැනගන්න. ඔන්න විශේෂයෙන් දැනගැනීම නිසා තමයි. විඤ්ඥාන කියලා කිය වෙසසින් දැනගන්න. චිංච විජානාති කුමක්ද මේ දැනගන්න. අම්බිලම්පි විජානාති අන්න මේක ඇඹුල් වැඩි මේක ඇඹුලයි කියලා දැනගන්න. තිත්තකම්පේ විජානාති මේ ඔය එක එක දෙයක් ගැන කියන්න ඔය මේක තිත්තයි කියලා දැනගන්න. කටුකම්පේ විජානාති මේක කටුකයි කියලා දැනගන්න. මදුරකම්පේ විජානාති මේක හරිම මිහිරි එකක් කියලා දැනගන්න. කාරකම්පේ විජානාති මේක හැබැයි කාරිකය කියලා කියන්නේ මේ හොන් තහද කහට ගතයගීම අපි ඒකත් දැනගන්න. අකාරකම්පේ විජානාති කහට ගතිය නෑ කියලත් දැනගන්න. කාරික මේ ලබන වර්ග ගැන කියන තද ලබන වර්ග කාරික කියල කියන්නේ. ලෝනිකම්පේ විජානාති ලුණු කියන එකත් දැනගන්නවා. අලෝනිකම්පේ විජානාති ලුණු නැති බවත් ඒකත් දැනගන්න. විජානාතීතී කෝභික්කවේ තස්මා විඤ්ඥානන්ත විච්ච. ඔන්න ඔහොම විධාකාරයෙන් දැනගැනීම තමයි මේ විඤ්ඥාන කියලා කියන්නේ. ඔතෙන්දී එක කාරණයක් දිවට ආදාළවයි මෙතන මේ කියලා තියෙන්නේ. ඕක ඇහැට ආදාළවත් එහෙමයි. මේක ලාබාලයි මේක යෝන්වේ මේ තරුණ මේ මැදිවිය මේ මහළුවේ ඒකත් එක එක විජානනනේ. මේක මිහිරී මේක කන්නට අයමිහිරී මේක දෝංකාර වැඩි මේක එකෝගතිය වැඩි නින්නාද වෙනවා වැඩි ඔත් දැනගන්න කණ හර ඒ වගේ මේ දිවට ආදාළව මේ කියන්න. අන්නේ විවිධාකාරයේ ඒක තියෙන විවිධත්වය අඳුරා ගැනීම තබයි. අර කාරික කියනකේ තියෙන පොඩ්ඩම මේ කටහාරගෙන යන්න දැ මිරිස් වගේ එකක්න්නේ මොකොට ද අන්නේ රස ඒ රසේ තෝරන නිමෙන ද තිත්ත තේරෙනවා පැන්රහ තේරෙනෝ ලුන් රහ තේරෙනෝ ඇබුල් රහ තේරෙනෝ කහට රසේ තේරෙනෝ දැන් අර කර රසේ කොහොමේ ද අපි තේර සමහරු ඉතාගන්න ලිපිය තියල කරවේගෙන එනකොට අන්නේ වෙන කර එහෙම රසයක් නෙවේ මේ හාරගෙන යන ගති අපිට ඒකත් ඕන මිරිස්සේම කන්නේ මොකොටද අර පැන්රහටද ලුරහටද ඇඹුල් රහට ඒකටවත් නෙවෙේනේ එහෙන කන්න අර කියන ඒ රලු රසය කැමතිය ඒකත් ඕට මිනිස්සුන්ට විශේෂ පැරදික රටවල්ලවල් මිනිස්සු හරිට මිනිස්කාර බට රටවල්වල අඩුය ඇත ඒ මිනිසුන්ට ඕන එක එත අන්නේ වගේ ඒකගේ රසේ මුල් කරගෙනයි මෙතන මේ විඤ්ඥානය පැහැදිලි කරන්න. ඔය හැම එකමතිය නො විවිධත්වයෙන් බලාගන්න එක විවිධත්ව අව ඇයි චකු විඤ්ඥානය එකක්නේ සෝත විඤ්ඥානය තව එකක්නේ කනටාතාලව ගාන විඤ්ඥානයේ නාහයට අතාල වෙනම විඤ්ඥානයන්නේ දිවට අදාල ජීවා විඤ්ඥානය වෙනම කරන්නේ දැම් මේ ජීවා විඤ්ඥානය ගැන නේද මෙතර මේ කතා කරන්න.
එනං ඒකෙන් එකක් ගැන කිව්වම අනිත් ඒවා ගැනත් හිතන්න පුළුවන්. හරි.